අපි හැමෝම නිතරම වගේ ෆොටෝස් සෙල්ෆීස් ගන්නවා. මේ විදිහට ගන්න ෆොටෝස් සෙල්ෆීස් සමහර අවස්ථාවලදී බ්ලර් වෙලා ෂේක් වෙලා තියෙන්න පුළුවන්. සමහර අවස්ථාවලදී අපි ලස්සනටම ඉන්න ෆොටෝ එක මේ විදිහට බ්ලර් වෙලා ෂේක් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවලදී අපි කරන්නේ මේ ෆොටෝස් ඩිලීට් කරලා දාන එක. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියන්නේ මේ විදිහට බ්ලර් වෙච්ච ෆොටෝස් ඩිලීට් කරලා දාන්නේ නැතුව හරි ගස්ස ගන්න පුළුවන් සුපිරි ඇප්ලිකේෂන් එකක් ගැන. මේ ඇප් එක ගැන කතා කරන්න කලින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ එන bell icon එකත් ක්ලික් කරොත් මම මේ වගේ තවත් වීඩියෝ දැම්මහම notifications ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. වැඩි කතා නැතුව අද වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා අපේ බ්ලර් වෙච්ච ෆොටෝස් ලස්සනට හරි ගස්ස ගන්න කියලා. මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න Play Store එකට ගිහලා remini කියලා මේ විදිහට සර්ච් එකක් දාන්න. එතකොට පළවෙනියට වෙන සර්ච් රිසල්ට් එකෙන් මේ ඇප්ලිකේෂන් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මම පල්ලෙහා description එකේ මේකට අදාළ links දාලා තියෙනවා. ඒවා ක්ලික් කරලා ගිහිල්ලා මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මම දැන් මේ ඇප්ලිකේෂන් එක ඇතුළට ගිහිල්ලා පෙන්නන්න කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. මුලින්ම කියන්න ඕනේ මේ ඇප් එක පාවිච්චි කරන්න ඔයාගේ ෆෝන් එකේ කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ. මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි මේ ඇප් එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා enhance වගේම enhance plus කියලා. මේ enhance plus කියන එක පාවිච්චි කරන්න නම් මේ ඇප් එක අපිට මිලදී ගන්න සිද්ධ වෙනවා. ඒත් අපිට අපේ වැඩේ කරන්න මේ ඇප් එක මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ෆ්‍රීම අපේ ෆොටෝස් ලස්සනට එඩිට් කරගන්න පුළුවන්. මේ enhance plus එක අපි මිලදී ගත්තොත් අපිට තවදුරටත් අපේ ෆොටෝස් සුපිරියටම ක්ලියර් කරගන්න පුළුවන්. මම ඔයාලට ඒක ඇතුළට ගිහිල්ලා පෙන්නන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ෆොටෝ එකක් දීලා තියෙනවා. ඒකේ මොන තරම් දුරට බ්ලර් වෙච්ච ෆොටෝ එක ක්ලියර් වෙලා තියෙනවද කියලා. අද කතා කරන විදිහට අපිට මේක බයි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මේ enhance කියන එක පාවිච්චි කරලා අපේ ෆොටෝ එක ෆ්‍රීම ක්ලියර් කරගන්න පුළුවන්. මේ විදිහට enhance කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ කෙලින්ම යන්නේ අපේ ගැලරි එකට. ඉතින් මම දැනටවත් ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන Google එකේ මම මේ ෆොටෝ එක සිලෙක්ට් කරලා මේක ඉස්සරහට යනවා. මේ විදිහට ෆොටෝ එක උඩ ටච් කරාට පස්සේ අපේ ෆොටෝ එක මේ විදිහට ප්‍රිවිව් වෙනවා. අපිට ඕන නම් මේ ෆොටෝ එක මෙතනින් ක්‍රොප් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ හරි මාක් එක ක්ලික් කරලා මේ ෆොටෝ එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට පස්සේ විවිධ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා. මේක ෆ්‍රී ඇප් එක නිසා මේක පේඩ් විදිහට අපි පාවිච්චි කරොත් මේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙන්නේ නැහැ. ඉතින් මේ උඩින් එන තප්පර ගාන ගියාට පස්සේ අපිට පුළුවන් මේ ඇඩ් එක ක්ලෝස් කරලා දාන්න. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මම අප්ලෝඩ් කරපු ෆොටෝ එක තප්පර කීපයක් ගියේ අපේ ෆොටෝ එක මොන තරම් දුරට පැහැදිලි වෙලා තියෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් before වගේම after කියලා තියෙනවා. මේ තියෙන්නේ මම අප්ලෝඩ් කරපු ෆොටෝ quality එක. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක මොන තරම් දුරට මේක බ්ලර් වෙච්ච එක අයින් කරලා ක්ලියර් කරලා දීලා තියෙනවද කියලා. ඉතින් තප්පර කිහිපයක් එක ක්ලික් එකයි ගියේ අපිට පුළුවන් අපේ බ්ලර් වෙච්ච ෆොටෝස් ඩිලීට් කරලා දාන්නේ නැතුව මේ විදිහට හදාගන්න. ඉතින් මේ උඩ තියෙන ඩවුන්ලෝඩ් icon එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ ඇඩ් එකක් ප්ලේ වෙලා ලේසියෙන්ම අපේ ගැලරි එකට මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. මේ විදිහට මේ remini කියන ඇප් එක පාවිච්චි කරලා තව දුරටත් අපේ ෂේක් වෙච්ච බ්ලර් වෙච්ච ෆොටෝස් ඩිලීට් කරලා දාන්නේ නැතුව ලස්සනට ක්ලියර් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ එන bell icon එකත් ක්ලික් කරොත් මම මේ වගේ වීඩියෝස් දැම්මම notifications ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වටිනවා කියලා හිතනවා නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු. අද වීඩියෝ එක බලපු ඔයාට සුබ දවසක්.